ඉතින් ඔයගොල්ලෝ thumbnail එක දැක්කම දන්නේ නැති දැන් මොකද්ද මේ වීඩියෝ එක කියලා. මේක ටූර්නමන්ට් එකක්. ඔයගොල්ලන්ට රුපියල් 300ක් වගේ පොඩි ගාණක් දාලා මේ ටූර්නමන්ට් එකට ඇඩ් වෙන්න පුළුවන්. ඇඩ් වෙලා ඔයගොල්ලන්ට තියෙන්නේ ඒක ප්ලේ කරන්න. ප්ලේ කරලා පළවෙනි BACS එකේ සෝරි ක්ලාසික් එකේ තුන්වෙනි ඒ ටොප් 3 එකට පළවෙනිට VIP එකක්, දෙවෙනියට මන්ත්ලි එකක්, තුන්වෙනි ස්ථානයට වීක්ලි දෙකක්. තව මැච් එක වැඩිම කිල් දාන කෙනාට වීක්ලි දෙකක් එහෙම දාලා දෙනවා. ඒ දාලා දීලා තමා මැච් එක මේ වෙන්නේ. අනිත් එක මැච් එක වැඩිපුරම කිල් ගහන කෙනාට වීක්ලි එකක් දාලා දෙනවා තව. ඒක කිව්වද කොහෙද? අනිත් එක මේ මැච් එක අපි ඔයගොල්ලන්ව තනිකර දාන්නේ මේ වගේ BR map එකට. ඒකට දාලා ඔයගොල්ලෝ ප්ලේ කරන්න ඕනේ. ප්ලේ කරලා මම එක්ස්පෙක්ට් ඉන්නවා ඒ ඉඳලා තමයි බලන්නේ ඔයගොල්ලන්ගේ ප්ලේ සෙට් එකේ වැඩිම කිල් දාපු සෙට් එක. ඒ සෙට් එකට ඒ වගේ ගිව් අවේ එක දෙනවා. ඔයගොල්ලන් රුපියල් 300ක් දාලා මගේ easy cash number එකට ඔයගොල්ලන්ට ටූර්නමන්ට් එකට එන්න පුළුවන්. මේ ඒ කරන WhatsApp group එක කරන WhatsApp group එක ලෑට ලින්ක් එකක් දාලා තියන්න. ඒකට ඔයගොල්ලෝ ඔක්කොම ජොයින් වෙන්න. එන කට්ටිය 48 දෙනෙක් මෙම්බර්ස්ලා 48 කාඩ් මේ මැච් එක තියන්නේ. 48 දෙනා පිරිච්ච ගමන් මැච් එක තියෙන ඔයගොල්ලන්ට කිසි බය වෙන්න දෙයක් නෑ. හොර බොරු වංචා නෑ. එහෙම කරන්නෙත් නෑ. රුපියල් 300කට හොර බොරු වංචා කරලා වැඩ නෑ නේ කාගේවත්. එහෙම තමයි වැඩේ වෙන්නේ. ඔයගොල්ලෝ අනිවාර්යෙන් එන්න. හොර වැඩ බල වැඩ වෙන්නේ නෑ. ඔයගොල්ලෝ පැනල් කාරයෝ ඉන්නවා නම් එන්න එපා පැත්ත පළාතේ. අනිත් ඒගොල්ලන්ට මේක ලොකු වාසියක්. කවුද දන්නේ මේ රුපියල් 300 වීක්ලි එකක් දාන්න බෑනේ. හරි අපි මේ ගෲප් එකෙන් සෙට් වෙමු.